ආයුබෝවන්, අද වීඩියෝවෙන් මම කියලා දෙන්න යන්නේ කොහොමද සෙන්මෝ පොස් එක හරහා ඕෆ්ලයින් රිසිට්ස් සින්ක් කරගන්නේ කියලා. ඉතින් අපේ පොස් එක දැනටමත් යූස් කරන කෙනෙක් නම් ඔයා දන්නවා සෙන්මෝ පොස් එක ඔයාලට ඕෆ්ලයින් මෝඩ් එකකුත් ලබා දීලා තියෙනවා කියලා. මේ හරහා අන්තර්ජාල පහසුකම් නොමැති වුණත් සේල්ස් කරගන්න ඔයාට අවස්ථාව තියෙනවා. මේ පහසුකම යටතේ ඔයාට පුළුවන් අන්තර්ජාලය සමග සම්බන්ධ වුණාට පස්සේ ඔයා ඕෆ්ලයින් කරපු සේල්ස් රිසිට් ටික සින්ක් කරගන්න. දැන් අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. එහෙනම් අපි වීඩියෝවට යමු. දැන් ඔයා කරන්න ඕනේ මේන් මෙනු එකෙන් මැනේජ් සේල්ස් මෙනු එකට යන එක. දැන් ෆාස්ට් රිසිට් වලට යන්න. මෙතනදී ඔයා ඔෆ්ලයින් කරපු රිසිට්ස් ටික ඔයාට බලා ගන්න පුළුවන්. මුලින්ම ඔයාගේ පොස් ඩිවයිස් එකේ නෙට්වර්ක් එහෙම නැත්නම් Wi-Fi turn on කරගන්න. දැන් ඔෆ්ලයින් රිසිට්ස් ටික සින්ක් කරන්න ඔයා කරන්න ඕනේ sync receipts to the cloud කියන බටන් එක ක්ලික් කරන එක. දැන් ඔයාට බලා ගන්න පුළුවන් ඔෆ්ලයින් අයිකන් එක ඉවත් වෙලා ඔෆ්ලයින් රිසිට්ස් ඔක්කොම ටික ක්ලවුඩ් එකට සින්ක් වුණා කියලා. මෙතෙන්දී ඔයා දැනගන්න ඕන තවත් දේවල් කිහිපයක් තියෙනවා. මේ ඔෆ්ලයින් මෝඩ් එක සකස් කරලා තියෙන්නේ සිම්පල් රිසිට් ප්‍රොසෙස් කරගන්න විතරයි. ඉතින් සමහර ඇඩ්වාන්ස් ෆීචර්ස් ඔෆ්ලයින් වැඩ නොකරන්න පුළුවන්. අනෙක් වැදගත්ම දේ තමයි ඔයා ඔෆ්ලයින් මෝඩ් එකෙන් රිසිට්ස් ටිකක් ප්‍රොසෙස් කරා නම් ඔයාගේ ඇප් එක ඩිලීට් කරන්න හෝ ඩේටා ක්ලියර් කරන්න යන්න එපා. ඔයාගේ ඔෆ්ලයින් රිසිට්ස් ටෙම්පරරි පොස් ඇප් එකේ තියෙන නිසා රිසිට්ස් සින්ක් කරන්න කලින් එහෙම කළොත් ඔයාගේ රිසිට්ස් ඩේටා ටික ලොස් වෙන්න ඉඩකඩක් තියෙනවා. එහෙනම් තවත් අලුත් ෆීචර් එකකින්.